හිතන්නේ? ඇරලා යන්ද? එහෙම හිතන තැනට පාර පට්ට චාට නෑ මේ හිමාචල් ප්‍රදේශ. ගන්නවද යන්නේ පාරවල්. තෙල් තමයි තෙල්. කඩලත් එක්ක දෙන්නේ. ලස්සන දෙයක් පෙන්නන්න යන්නේ. මොකද්ද බලමු ලස්සන දේ. ඉතින් මේ හරක කිලෝ ඉරෝ කියන මම මෙහි වෙන මිනිස්සු කෙනෙක්. ජරා ගොඩක් වගේ මොන ජරා ගොඩක් දන්නේ බලුද මම හිතන්නේ බලු කොහොමද මේ නැත්තම් වෙන සතකේද හරක් වෙන්න බෑ මම හිතන්නේ බලු. ඉතින් මේ මෙතන තියෙනවා මේ ටැප් නරලින්ද නරිත වතුර බොන්නේ නැහැ. අපි මේකෙන් බලන්න අර පාර දිගේ තමයි යන්න තියෙන්නේ. පාර සමත් මම හිතන්නේ මේ නාය ගිහිල්ලා හරි මොකක් හරි වෙලා තියෙන්නේ. දැන් පාර හදන ගමන් ඇත්තේ. Continue on National Highway 747 for 13 kilometers. අර වාහනට තැන්න දෙමු පුර හදිසි කරන්නේ. මේකේ දුවිලද මේ පාරේ නෑනේ. වැහලන් තියෙන්නේ. දුවිල නෑ. අපි හිමින් යන්න. මේකේ තනියෙන් යන්න බෑ. එන පසුවට හම්බ වෙන යන්න දෙන පාර මොකුත් නෑ නිකන්. පාර නාය ගිහලා තියෙන්නේ. කඩන් ගිහලා තියෙන්නේ. මේ පල්ලෙහා ඉඳලම දැන් මේක දාගෙන යනවා. මේ බැම්මක් ගහගෙන එන්නේ. ඇලේ ඉඳලා. මම හිතන්නේ මේ මොකද මේ දැන් මේ ඔය දෙසැම්බර් හරි නොවැම්බර් හරි කාලේ මම දැක්කා හිමාචලයට හොඳටම වැස්ස නාය ගිහිල්ලා මේවා වෙලා කියලා ලොකුවටම දාලා තිබ්බා. ඒ කියන්නේ මෙහෙට ඔය දෙසැම්බර් හරි නොවැම්බර් හරි හොඳටම වැහලා තිනවා. වැහලා නාය ගිහිල්ලා විනාශ වෙලා තියෙන්නේ. ඒවා තමයි දැන් මේ තාම හදන් යන්නේ. මං හිතන්නේ මොකද දැන් මේ සීත කාලේ ආවේ. සීත කාලේ ටිකක් වැඩ වෙනව අඩු ඇති. දැන් මේ හදන් යන ගමන් ඇත්තේ. එහෙම කියලා නෑ දැන් බැම්ම ගහලා තියෙන යටින් ඉඳලා උඩට. මොකද මේ මෙහි පාරක් කරුණාම හදනවා කියලා කියන මේ සෙල්ලම් කතන්දරයක් නෙමෙයි. ඒක නිකන් වෙනම පිස්සු හැදෙන වැඩක් තියෙන්නේ. පිස්සුවක් පෙන්වන්න නේ පිස්සුවක් බලන්න shit පොඩි පොදයක් තියෙනව නිතරම අද මාර ෂෝ පොදේකුත් එක්ක සින්දුවකුත් අහගෙන යන්න තියෙනවා දැන් මං සින්දුව දැන් ඕෆ් කරලා තියෙන නැත්නම් කොපිරයිට් එකක් දෙනවනේ බලන්න බූරුවන් තනකයි
ලස්සන. අර පැත්තෙන් දැක්කද මේ එක දිගටම හැම තැනකින්ම අස්වල් වලින් පොඩි පොඩි වතුර පාරවල් ගලන් ඉන්නේ ගංගා. බාන shit පේනවනේ. Please visit us again උත්තරකාන්ත දන්න. දැන් මම යන්නේ උත්තරකාන්ත ප්‍රාන්තයෙන් හිමාචල් ප්‍රාන්තයට. හිමාචල් ප්‍රදේශ වලට. මෙන්න මේ චෙක් පොයින්ට් එක තිබ්බා. චෙක් පොයින්ට් එක පැන්න. දැන් ඉන්නේ මං හිමාචල් ප්‍රාන්තේ. හිමාචල් ප්‍රදේශ වල. ඔන්න ප්‍රාන්තේ පැන්න. उत्तरकांत सिट हिमाचल प्रदेश बानेगस යන්න හදිසිකාරයන් නිකම් බෝරට හෝන් ගහගා පස්සෙන් වද දෙන්න නැතුව පොඩි පොතයක් යනවා මේ මෙහෙත ඉතින් අර නිකන් දෙදිල්ලක් විතරනේ බෙදලා දාලා විතරයි නැත්නම් ඉන්නේ ගොඩක් රට අර වගේම තමයි ගෙවලුත් ඒ වගේ මේ ප්‍රාන්තවල දැන් අර සමහර ප්‍රාන්තවල සම්පූර්ණ වෙනස්. දැන් මෙහි ඉන්න මිනිස්සු අර කලින් ප්‍රාන්තේ මේ උත්තරකාන්තේ හිටපු කට්ටියම තමයි වෙන්නේ. චයිනීස් මොනවද තියෙන චයිනීස් නේ අර මියන්මාර් මොනවද තියෙන හරි කොණ්ඩේ කපනවා. එහෙම නොවන කට්ටියක් ඉන්නවා. මෙන්න මේ වගේ. කඳු අතරට යන පාරද කර. කන්දෙනුවරට යන පාර. කන්දෙනුවරට යන පාර. මෙන්න බීම ඊයේ වැටිච්ච ගන්නා වෙන්න බෑ. කලින් වැටිච්චා. මොකද මේ ඊයේ මේච්චර මෙහෙම වැටෙන තරම වැස්සේ නේ. අන්න වතුර පාරක් දියල්ලා තිනවා. අපේ චුට්ටක් ඉඳලා මේ වැස්ස අඩු වෙනා ඉඳලා බිදියල් ගාවින් යමු ඩ්‍රෝන් එක. මෙන්න පාරේ භාගයක් ඇවිල්ලා තියෙන එක. මේවත් එක්කනේ ඉතින් කරන්න බැරිනේ. මේ පේන ගලවක සයිස් එක. මොකද මෙතනින් කොහොමද මේ යන්නත් බෑනේ. පින්නක් වැඩනවනේ කෙන කේස් එක තියෙන්නේ. ඩ්‍රෝන් එක දාන්න පින්නත් එක බලමු. මෙතනින් එක පාරක් තියෙනවා. ඊට පස්සේ අන්න අතන උඩින් තව පාරක් තියෙනවා. ඒ පාර හැබැයි මෙතනින් ඉවර වෙලා තියෙනවා. මේ මෙන්න මෙතන බොක්කක් වගේ තැනකින් ඒ පාර ඉවරයි. අර මේ ගෙවල් සෙට් එකක් හරි මොනවා හරි තිබිලා තියෙනවා. ඒක අතන ලොරියකුත් තියෙන ලොකු නවත්තකෝ. ඒ පැත්තට යන්න තමයි ඒ පාර හදලා තියෙන්නේ. අර කඳු මුදුන් වල තියෙන පාරවල් තමයි තියෙන්නේ. දැන් නම් මං හිතන්නේ අපි ඩ්‍රෝන් එක දාන්න පුළුවන් ඒ අහස පෑදීගෙන ඉන්නේ අපි. වැඩි වෙලා ඉන්නේ නැතුව ට්‍රක් ගාලා ඩ්‍රෝන් එක දාගමු. මොකද මේ ආයේ කොයි වෙලේ වහිත් දන්නේ නැහැ.
තියෙන එහෙමන වෙන්න මොකුත් නැහැ අයිතුරුල ඊට පස්සේ බලන්නකො එහා පැත්තෙන් පේන කඳු ඒවල උස මේ කෙලින්ම පැම්ම ගිහිල්ලා දෙන ගලවන් ගිහින් තියෙන අය අර පල්ලහැනුත් යනවා ඔය ඇස්සේ පාරක් කර අස්සේ ආයෙත් මොකොත් නැහැ සුපිරි පැත්ත පාරවල් කපන්න නම් I think කපනවා වගේ නේ කැඩුනට පස්සේ ආදන එක කොහොමද දෙයිනේ මෙයා පාරවල් හැදුවේ නේ මෙච්චර කිලෝමීටර් කීයක්ද නිකන් අර මෙට්ට ටෙලිෆෝන් ටවර් ගහලා තියෙනවා නිකන් ඒවත් ගස් වගේ තමයි වෙන්නේ කන්දේ සයිස් එකත් එක්ක බලුවම හරි මුදුන ගෙලින්ම වලාකුළු පිස්ස දාගෙන තියෙන්නේ පිහලා දාලා තියෙන වලාකුළු පිහලා උන පල්ලෙහා තියෙනවා ආයෙම අර ගල් පතුරු වහලවල් මේ ගල් පතුරු වහලවල් තියෙනවා කියලා කියන්නේ මේ පැත්තේ හැම එකටම ඕනෑම මොහොතක හිම වැටෙන්න පුළුවන් සීත කාලේ තව පුංචි කෝවිලක් තිබ්බා මේ කෝවිල වල බලන්නකෝ පේනකො හරි වෙනස් මං හිතන්නේ මේ පැත්තේ කෝවිල් වලත් මේ අර ගල් පතුරු වහලවල් තමයි ඒ කාලේ තියෙන්නේ නැත්තේ දැන් එහෙම නැහැ. ඒක වෙලා තියෙන්නේ. මොකද හිතන්නේ? ඇරලා යන්ද? එහෙම හිතන තරමට පාර පට්ට චාට නෑ මේ හිමාචල් ප්‍රදේශ. දන්නවද යන්නේ පාරවල්. මට පෙන්නන්න බැරි ටවුන් එකක් දැන් පහ වුණා. ඒක තනිකර මඩ ගොඩක්. ටවුන් එකක් නෙවෙයි. හිමාචල් ඒ වුණාට මේ හොඳ ආදායමකුත් තියෙන ප්‍රාන්තයක්. මම හිතන්නේ මේ උත්තරකාන්ත වගේම තමයි ඉතින් පාරවල් නම් අන්තිමයි ප්‍රාන්ත ඒ බලධාරියෝ ඉතින් පාරවල් පැත්තට කිසිම අවධානයක් නැහැ වෙන්න නැත්නම් ඉතින් උත්තරකාන්ත අච්චර හොඳ වෙලා මෙහෙ මෙච්චර චාටර් වෙන්න හේතුවක් නැහැ මේ අම්මට සිරි සූපර් අනික රුපියල් 60කුත් ගත්තා ඉස්සෙල්ලා මේ පාර යනකොට උත්තරකාන්ත එක 7-5ක්වත් ගත්තේ නැහැ කිසිම තැනකදී මේකෙන් කොහොමද මම ටෝල් ෆ්‍රී දාලා තියන්නේ එහෙම වුණත් හොඳ පාරවල් තිබ්බේ ඔක්කොම මොකෝ එක චාටර් පාරක් අහුනේ හරියම චාටර් පාර එන්න ඔකට පාරවල් නම් ගන්නම දෙන්නේ යන්න තියෙන පාර මං කියන්නේ මොනවද බලන්නේ මේ කට්ටිය යංග මේ මියන්මාරෙන් ඇවිල්ලා වගේ මොනවද එහෙම දන්නේ නැහැ මම කුඩින් යන දින අම්මේ පාර
ලස්සන මේ වතුර පාරක් වෙනවා. දිය පාරක්. බලන්න පාරවල් මේ හිමාචල. ඇයි මේ හිමාචල් වලට මේ මුනේ? ඇයි අර උත්තර කාන්දගේ මේ කට්ටිය පැත්තේ පාරවල හදන්න බැරි ඉක්මනට? වෙලාවට මේ දැන්ද කොහෙද මේ පාරවල් හදන්නේ? අන බලන්න අතන තියෙන ලස්සන ලී ගයක් වගේ එකක් මම පෙන්නන්න චුට්ටක් සයිඩ් එකට අරගෙන. පේනවද? පුංචි හට් එකක් මෙතන. ඒක නිකන් අර මේ හොබිට්ගේ ගෙදර වගේ. මාරු හැබැයි ලස්සනයි ඒක. හොබිට් හවුස් එකක් වගේ. අපි ඒක බලමුද කියලා ළඟට. ඒ ගයක් නෙවෙයි මම හිතන්නේ පොඩි කොටේජ් එකක් වගේ හරි ගසක බයක්. අපි ඒක බලලා එමු. පියන් ළඟට. ඇයි අපි ගාව ඉන්නවනේ බඩු කෑල්ලක්. බඩු කෑල්ල යමු අපි. ඉතින් මොනවද මොකක් හරි කෑමක් තියෙනවා මේ. ඒක මොකද්ද කියලා මට තේරෙන්නේ නැහැ. රුපියල් 50යි දෙකක්. ඉතින් ඒවට කජු එහෙම දාලා දෙන්නේ. අපි කාලා බලමු. මොනවද දන්නේ? කාලා බලමු. අලුත් කෑමක් කන්න යන්නේ. මොනවද තියෙන තැන් වල? ඔළුවේ මූණේ හැමදැනම රවුල කපා ගන්න ඕනේ, කොණ්ඩේ කපා ගන්නත් ඕනේද? දැන් කිස් ගහක් රැවුල් ගහක් ඉදීගෙන යනවා මොකද්ද කරන්නේ? බලමු කෑම එක හම්බුනාට පස්සේ හම්බෙමු. පූරි තමයි හම්බුනේ. මෙන්න. සයිස් තෙල් එකයි අතක දාන්න. මේ වෙනමක් දන්න කියන්නේ මේ චෝලේ බටුරේ කියලා කිව්වේ මේ තෙල් තමයි තෙල් කඩලත් එක්ක දෙන්නේ. දුන්නානේ ලොකුවට මම නැහැ දෙන්න. ෂේප් එකේ. ඉතින් කාලේ ඉවරයි. රුපියල් 50යි පූරි දෙකට. දැන් මට මේ ගන්න ඕනේ මේ මොනවාද? නෑ ඒ අපි මගදී ගමු. දැන් අපි යා අද රැට කන්න ගන්න ඕනේ මේවා ටිකක් මොනවද ගන්න ඕනේ රැට කන්න
මොනවාද මේ මොනවද කියන්නේ මොමෝස් ෆ්‍රයිඩ් කරපු මොමෝස් ටිකක් ගන්න ඕනේ. ඊට පස්සේ තව මොනවා හරි මේ එක්කෝ චීස් ස්ප්‍රෙඩ් හරි මොනවා හරි ඒවා එකක් ගන්න ඕනේ. මේ අර පාන් එක ගන්න දැන් බටර්මනේ කන්නේ. බටර් නොකා වෙන මොකද කන්න බලන්න ඕනේ ගා ගන්න. ඉතින් ඔන්න එන්නවා ගමන් සගයා. ගමන් සගයක මේ පැත්තේ හුලන් පොඩ අඩුද මන් දන්නේ. ගමන් සගය කොහමද පොඩි රිපෙයාර් ටිකක් තියෙනවනේ. ඒත් එකම හරි ගස්ස නැවනේ. ඇයි මේවා ටික හරි ගස්ස ගන්න එපා. අර සස්පෙන්ෂන් කෑල්ල මම මේකේ සල්ලි ගත්තේ නැද්ද ඉතුරුවා? මොකද මේ මානසින් එක මේ බෙහෙත් ටික විතරද වන්දනේ ගත්තේ. මොකද මෙතනින් දැන් තියෙන්නේ. මෙතනින් යන්න පුළුවන්. ටෙම්පල්? yes. YouTube channel का नाम क्या है? टॉयलेट टॉयलेट එක ගත්තා අපි එන ගමන් යා. මගදිගේ. मगादी के yes MAGADIG. ඉතින් channel එකේ නම මොකද්ද කියලා කිව්වේ? ටොයිලට් එකක් තියෙනවා එතන. එන ගමන් යා. ඉතින් සෙරප්පු දාගෙන කට්ටිය යන සපත් දාන අපිත් දැන් යමු. ආවා. මේකතර ආශු පන්සලද දන්නේ බලමු. ෂා මේක මාරුනේ. පට්ට. මෙතන මේ මොකද්ද මේ තියෙන්නේ? ඒකට තියන්න පුළුවන්. අපි මුලින් ඒකට ගිහිල්ලා යමු. නේ? නෑ මුලින් පන්සල ගිහිල්ලා යමු. වාව්. එන්න මේක තියෙන්නේ කොහෙද කියලා කියන්නේ මුලින්ම ටවුන් එක. හැනොල් එක නෙමෙයි මේ. මේ ටවුන් එකට කියන්නේ හට්කොටි. හට්කොටි කියලා කියන්නේ මේ ටවුන් එක. ඔව් හට්කොටි. හට්කොටි ටවුන් එකේ ඉන්නේ. මේක තියෙන්නේ එතකොට හිමාචල් ප්‍රාන්තේ. අන්න සපත්තු ගලවලා යන්නේ. අතන සපත්තු ගලවලා යන්නේ. මේ කට්ටිය වෙල මෙතන ඉඳ ගන්න ඇතුළට යන්න නැතු. මෙතන ඉඳලා සපත්තු ගලවනවා. මේ තියෙන කට්ටිය සපත්තු තියලා සපත්තු ටික තියලා ප්ලාස්ටික්. හැමෝම වගේ සපත්තු ගලවනවා. මගේ නැතින් ගලවන්න කියන මහත යන්නේ නැහැ. මේ කොචක් ගලවගලම ඉන්නේ කියන. මේ ස්ටික් ගලවුවා දැම්ම. කොහොමද කියලා? ඒක ගන්න ගන්නවද කොහොමද? මම හිතන්නේ එතන මොකක්ද දන්නේ ප්‍රොහිබිටඩ් කියලා ගහලා තියෙනවා. මට දැන් හින්දි තේරෙන්නේ නැහැ. අල්ලන්න එපා කියලාද කියන්නේ? බලමු හින්දි ට්‍රාන්ස්ලේටර් එක පාවිච්චි කරලා මොකක්ද ලියලා තියෙන්නේ කියලා. මොමෝ සීතලයි ඒ කකුල් දෙකනේ. අර මේ එහෙදි සමහරට අවු වෙනකොට රස්නෙට දන්නේ. ඒ වගේ මෙහෙදි සීතලට දානවා. මොකද්ද මේ තියෙන්නේ? දුම් පූජා කිරීම සපුරා සුවන් දුම් පූජා කිරීම. මේ තමයි ගහලා තියෙන්නේ. මෙතන. මෙන්න තවත් එකක් තියෙනවා. බලන්න කැටයක්. එන්න. මේ පන්සල ගැන මං හොයන්න. මං ගේසරේ නම් වලට හොයලා කිව්වා. මෙදා පාර මට එක හොයන්න අමතක වුණා. මං දැන් හොයලා කියන්න. හරි. ඉතින් දැන් මම ඔයාලට කියන්න ලෑස්ති වෙන්නේ මෙන්න මේ හටේශ්වරී මාතා
පන්සල ගැන. ඉතින් මේක ඇත්තටම ක්‍රිස්තු වර්ෂ 6-9 සීවස්සල හැදුවා කියලා තමයි විශ්වාස කරන්නේ. කියන්නේ මීට අවුරුදු 1100ත් 1400ත් අතර කාලය කියන්නේ සෑහෙන පරණයි. ඒ වගේම තමයි මේක මේ මම කියන්නේ මේ මේක දුර්ගා දෙවියන්ට ඉදි කරපු කෝවිලක්. ඒ කියන්නේ දුර්ගා කියලා කියන්නේ කාලි අම්මා කියලා කියන්නේ අපි කාලි මෑණියුන්ට හදපු කෝවිලක් තමයි මේක. මොකද මේ හටේශ්වරි මාතා පන්සල. ඒ වගේම තමයි මේක මෙතෙන්දී මේ දුර්ගා දෙවියන් දැඩි ස්වරූපයක් අරගෙන අසුබ බලවේග පළවා හැරිය කියනවලු මෙතෙන්දී. ඉතින් එහෙන් තමයි මෙතන මේ දේවාලයක් හදුවා කියලා කියන්නේ. මේකේ ආකිටෙක්චර් එක නැත්නම් වාස්තු විද්‍යාව ගත්තොත් මේක බෞද්ධ හින්දු මික්ස් එකක්. ඒ කියන්නේ මේකේ බෞද්ධ හින්දු මික්ස් එකක් තමයි තියෙනවා කියලා කියන්නේ මේ ආකිටෙක්චර් එක. ඒ කියන්නේ බෞද්ධ හින්දු මම දන්නේ බෞද්ධ එක නම් හිතාගත්ත හැකි හින්දු එක ඒ වෙතින්ම මික්ස් කරලා තියෙනවා කියලා තමයි කියන්නේ. මම එකම කිව්ව 3-4 පාරක්. ඉතින් ඒ වගේම මේකේ ප්‍රධාන පිළිමය තමයි 8ක් තියෙන දුර්ගා පිළිමය. ඊට පස්සේ ඒක දුර්ලභ ගලකින් තමයි නිමවලා තියෙනවා කියන්නේ. ඒක මම හිතන වීඩියෝ කරන්න හම්බෙන්නේ නැහැ. මම ගිහින් බලන්න යන්නම්. දුර්ලභ ගල මොකද්ද දන්නේ නැහැ. ඊට පස්සේ ශිව දේවාලයකුත් තියෙනවලු මේකේ. මේක වෙන්නද දන්නේ නැහැ. ශිවලිංගයක් එහෙම තියෙනවා කියලා කියන්නේ. මේක වෙන්නද සමහරට. ඊට පස්සේ ශක්ති පීඨය කියන්නේ මෙතන ඇවිල්ලා වැන්දට පස්සේ හිතුම් පැටුම් මෙතු වෙනවා කියලා කියනවාලු. ඉතින් ඒ හින්දාලු ගොඩක් කට්ටිය මෙතෙන්ට එනවා කියන්නේ. මෙතන ලොකු ශක්තියක් තියෙනලු මේ ස්ථානේ. ඉතින් හිතුම් පැතුම් හිටු වෙනවලු. අපි බලමු හිතුම් පැතුම් හිටු වෙනවද කියලා. හිටු වුණොත් මම ඔයාලට කියන්න. මට දෙ හිතුම් පැතුම් කියලා දෙයක් මහ ලොකුට නෑ. අපි වටේ ගිහිල්ලා ඇතුළට කොහොමද වීඩියෝ කරන්න දෙන එක නෑනේ. බලන්නකො මේ එළිය තියෙන ඒවා ටික මම පේනවා මෙතන මේ වතුර බොන්න පුළුවන් ඔයාලට. තැන් තැන් වල තියලා තියෙන වතුර. අර වතුර කෑල්ල කොළ පාට එක මේ රස්නේ. අනික ඒවට වඩා මේ බීම පාට්ට තියලා බුදු අම්මේ. හිම මෙතන ගන්න තියලා යරේ. බලන්න. මෙන්න බලන්නකො මේ ස්පීකරේ විදිය. තව මේක එහා පැත්තකුත් තියෙනවා. මේ පැත්ත බිම ගල් රාසනේ. මොකද හේතුව තමයි මෙහෙරට අවු වැටලා තියෙන දිගටම. නම් කියලා සෙට් එකක් මම දැක්ක මේ කට්ටිය පයින් යනවා. මම හිතන්නේ මේ කට්ටිය ඇවිල්ලා තියෙන්නේ මේ බලන්න ලස්සන. මාරම ලස්සනයි. කැටයම් තියෙන බලන්න. මෙතන පුංචි ලස්සන හට්ටයක් වගේ තියෙනවා. මේකත් සමහරට පන්සලක් දන්නේ. මේකත් මේ ලී වලින් තමයි හරි ගස්සලා තියෙන මම හිතන්නේ. බලන්න ලස්සනයි. දැන් මම හිතන්නේ ඇතුළට යන්න දෙන්නේ නැහැ. මම හිතන්නේ කැමරාව අර මේක ඔෆ් කරලා බෑ. ඉතින් මේ මලකුත් හම්බුණා. මලත් කන්න දාලා තියෙන්නේ. මොකද මේ ඇතුලේ තියෙනවා මේ යකඩ වලින් හදපු ප්‍රතිමාවක්. මලත් කන්න ඕනද නැහැ. මම මලත් කෑවා. ඉතින් මේ යකඩ වලින් හදපු
යකඩ වගේ තමයි ඒක පේනවා. ඒක තමයි මගේ ප්‍රධාන ප්‍රතිමාව. අපුම මම ඔතෙම හැමදෙනින් දෙකක් ප්‍රාර්ථනා කරා. ඒ දෙක ඉස්සරහ දවසට මම කියන්න. මොනවද කියලා? ප්‍රාර්ථනා දෙකයි තිබ්බේ. දෙකයි. මම කිව්වා ඉෂ්ට වුණත් මම කියන ඉෂ්ට වුණාද කියලා. ඔන්න ඉන්නවා සපත්තු පොඩ්ඩක් අකුරු රත් කරගෙන දාගමු. අදට වුණා මෙතන ඉන්න පුළුවන් රුපියල් 200යි යන්නේ. පැය 24ක් මේක නවත්තන් හිටියොත් 200යි. ෂෝ ප්ලේස් එක. ඕන්නම් කෙනෙක්ට මේ වගේ තැනකට ඉන්න පුළුවන්. ඕනේ නම්. මං ඉතින් මේ වගේ තැනක ඉන්නේ. මට සෙට් වෙන්නේ නැහැ මට කැලෑව තමයි. එහෙනම් වීඩියෝ පිට පොඩක් ඉහරා ගන්න ඕනේ. හම්බෙමු. ඉස්සරහ විදුර නම් ඕනේ පිටිපස්සේ අපි හිතා ගන්න. ඉතින් දැන් යන ගමන් ඉන්නේ සෑහෙන උස්ස තැනකට. ඒ කියන්නේ උස්ස තැනකින් යන්න ගමන් ඉන්නේ කියන්නේ මේ ඒ හරිය උස්ස කෙසේ වෙතත් මේ සීතලයි. දැන් මේ වෙලාවේ උෂ්ණතාවය සෙල්සියස් 3යි කියලා තියෙන්නේ රැයට ඍණ 5 වෙනවා කියලා තමයි තියෙන්නේ. ඒ කියන්නේ ඒ පැත්තේ සමහරවිට අපිට හිමත් පාරයිනේ තියෙන්න පුළුවන්. ඉතින් හොඳලාට මේ හිම වැටෙලා තියෙන විදිහක් නැහැ. මොකද අද හිම වැටෙනවා කියලා හිත නැහැ. ඒ වහිනවා කියලා නම් තියෙනවා. වැහැප් වතුර ගලලා අයිස් වල තියෙද්දි දන්නේ නැහැ. බලමු ගිහිල්ලා. මේ එහෙම තමයි අර බ්ලැක් අයිස් කියන එක දෙන්නේ. ඒ කියන්නේ ඔය බ්ලැක් අයිස් කියලා කියන්නේ යන්නේ විනිවිද පේන අයිස් එක. ඒ කියන්නේ අර වතුර ගල් වල හැදෙන අයිස් එක තමයි ඔය කියන්නේ. ඒක ලිස්සනවා. ඒකයි කේස් එක. බලමු. මේ හැබැයි ඉතින් මහා උසකට යන්නේ නැහැ. මේ කියන්නේ අඩි මීටර 2700ක් උඩින් යන්නේ. මීටර 2700කට වඩා උඩින් යන්නේ. ඒ කියන්නේ පිදුරු තලාවකට වඩා උඩින් යන්නේ. හැබැයි මම හිතන්නේ නැහැ අවුලක් වෙයි කියලා. බලමු. මොකද මේ ඒක ඒ උඩින් ගියාට මොකද මේ අර ගොඩාක් මේ තද බෑවුම් පේන්න තිබ්බේ නැහැ හරිය. ඒ හින්දා ෂේප් එකක් දාගන්න පුළුවන් වෙයි. අනික පාර වහලා තිනවා කියලාත් ඒකේ පේන්න තිබ්බේ නැහැ. ඉතින් අපි පාර වහලා නැත්තේ ලොකු කේස් එකක් නැති හින්දානේ නේද? නැත්තම් වහලා තියෙනවා සාමාන්‍යයෙන්. මෙහෙ වහනවා පාරවල්. ඒ කියන්නේ මම දැක්ක මේ සමහර පැතිවල පාරවල් වින්ට් එකකට වහලා තියෙන්නේ. පදිංචි කට්ටියට යන්න පුළුවන් ඇති. වෙන කට්ටියට යන්න දෙන්නේ නැහැ. ඉතින් අපි යන් දැන් මේ යන ගමන් ඉන්නේ කොහෙද? බලන්න. ෆෝට් එකක් බලන්න. කියන්න අමතකුණානේ. අය පාරක් තෙල් ගෑවුවා. තෙල් නිකන් ටැංකියේ ෆුල් තිබ්බේ නැත්නම් නියම නින්ද යන්නේ නැහැ වගේ සිද්ධියක් තියෙනවා දැන්. ආයෙම ගැව්වා 1000ක ඉන්දියන් රුපියල් 1000ක. දැන් ආයෙම කට්ටට ඇවිල්ලා තියෙන්නේ. ඉන්දියන් රුපියල් 1000ට පෙට්‍රල් ලීටර 10යි ගණක් වදිනවා. මොකද පෙට්‍රල් ලීටරේ රුපියල් 94යිනේ. ඒතර තුන්වෙනි පාරද මේ ගැහුවේ තේ මතකද නැහැ කී පාරක් ගැහුවද කියලා. ඉස්සරහට කන්දක් ඉස්සරහට ඈතින් කන්දක් පේනවා. ඒ කන්දේ ගස්වල යට හිම තියෙනවා. හිම බලාගත්තේ ඉස්සරහට මා හිතන්නේ. කොහොමද මං කිව්වේ හිම තියෙද්දි දන්නේ නැහැ කියලා. පාරේ තියෙන්නේ නැත්තම් එච්චරයි. ලස්සන දෙයක් පේනන්න යන්නේ. මොකද්ද බලමු ලස්සන දේ. ඉතින් මෙතන මේ බාන්න බොක්කක් ගාව අන්න ගමන් සගය ඉන්නවා. බොක්කක් ගාව කඩයක් තියෙනවා. බොක්කක් ගාව. හරිද? ඉතින් බාන්න මේ කඩේ තියෙන තැන. ඉන්නේ පිටිපස්ස අපිට වතුර පාරකුත් යනවා. අම්මෝ සීතල. මේ වටේට වතුර වැක්කිරන බලන්න. බලන්න මේක අනිවාර්යෙන් බොන්න පුළුවන් මේ වතුර. මේ වගේ කටවල් ගහලා තියෙන බොන්න පුළුවන් වතුර තියෙන තැන්වල තමයි. ඉතින් අවසරයි පෙන්වන්නට
ලස්සන දිය ඇල්ලක්. පුංචි දිය ඇල්ලක්. ඇත්තට මේක දිය ඇල්ලක් කියන්න පුළුවන්ද? ඔව් කෝ. බලන්නකො. පුංචි වතුර පාරක්. දිය ඇල්ලක් තමයි පොඩි. දිය ඇල්ලක් නේ දිය වැටෙනවනේ. බලන්නකො තියෙනද? තියෙන්නේ පාරයිනේ. thumbnail එකට හොඳයි නම් ගන්නවා ඈ මේක. හොඳයි නම්. මං කාටද හිම තියනවා කියලා. එන මේ කන්දේ ගස් අස්සේ හිම තියෙන්නේ. එන මේ කන්දේ. ඈතින් පේන කන්ද නිල් පාට ඈතින් පේන්නේ. ඔය පේන්නේ. ඔය කන්දේ ගස් අස්සේ හිම තියෙන තව එකක් කියනවා දැන්. උඩ වලාකුළු තියෙනවා. එනට මේකකවත් මීදුම් බලලා නැහැ තාම. මේ හැම කන්දම දැන් මං ඉන්නේ මීටර 1500කට වඩා උඩින්. අර කඳ මීටර 2700 ගණන් උසයි. ඒ වුණාට ඒවල හිම නැහැ. මේ වලාකුළු කෑවිලා නැහැ. ඒ කියන්නේ වලාකුළු ඊටත් උඩින් තියෙන මේ දැන් සාමාන්‍ය ලංකාවේ මීටර 1000 වෙච්ච ගමන් උඩ මීදුම් බබාන තියෙන්නේ. මෙහෙ මේ මෙච්චර කඳ උස ගිහිල්ලත් මේ ඊටත් වඩා උස කඳ වල තමයි මීදුම් බාන්නේ. මම හිතන්නේ මේ පැත්ත ගොඩක් උස හින්දා වලාකුළු කොහමත් උඩින් ඇත්ත. එහෙම සිද්ධියක් තියෙන්නේ. වලාකුළුත් උඩට ගිහින් තියෙන්නේ. මේ ඇපල් ගස් තියෙන මේ ඇපල් වතු දෙකටම තියෙනවා මේ. කොහොත් මේ හිමාචල වල ඇපල් වතු සෑහෙන තියෙනවා. මෙන්න මාකාරේ පරණ කෝවිලද මොකද්ද? මොකක් නමුත් පරණ අයිටම් එකක්. ටෙම්පල් කියලා ගහලා තියෙනවා. මේ බලන්න මේ හරක්. නෑ. බූරුව. සවලකුත් ගහගෙන ඉන්නේ බූරුව. බූරු සවලක් කොමත් ඒක. මෙන්න. මොනවද? ඇපල් වතු. නේද? එක දිගටම දැන් තියෙන ඇපල් වතු. ඇපල් හැබැයි ඉතින් එක කොලයක්වත් නැහැ ගහකවත් අතර මේ. එන ෆ්‍රෙෂ් ෆෘට් එකතු කරන තැන තියෙනවා. ඇපල් එකතු කරන තැන. මම දැක්ක ඉස්සලා ඇපල් ගබඩාවකුත් තිබ්බා. ගොඩ දුරට මේවත් ඒවා තමයි. ඔය තියෙන උඩ මේ පෙට්ටි ගොඩ ගහලා. මොකද එක දිගට ඇපල් වතු තියෙන මේ පැත්තෙන් අර මේ නුවරලේ දේවතු තියෙනවා වගේ. ඇපල් මේ ආයෙත් මොකුත් නැහැ. පාරවල තමයි හොඳයි මේ හරියට නේ. දෙයිනේ කියලා. ජුබ්බාල් ඇපල් බලන්නකෝ මීදුමක් නෙවෙයි දුමක්.